මේ වගේ බැක්ටීරියා තමයි අද මේ වීඩියෝ එකට පාවිච්චි කරන්නේ. විලිලා බබු. ඔන්නවලුනේ කියන්නේ නේ. අයිබෝන් යාළුවනේ අද අලුත් වීඩියෝ එකක් කරගෙන ආවා. අද චූටි වීඩියෝ එකක් කරගෙන ආවේ. අද කරන්නේ ඔයගොල්ලෝ මෙන්න මේ වගේ 9 වෝල්ට් බැටරි විසික් කරන්න ඇති. වෝල්ටේජ් එක නැත්තම් මේකෙත් වෝල්ටේජ් එක බලද්දී වෝල්ටේජ් 3ක් 4ක් වගේ තිබ්බා. වෝල්ටේජ් එක 4ක් වගේ පෙන්නනවා. 9 වෝල්ට් එක ගන්න බැරි නිසා මේක පාවිච්චි වුණේ නැහැ වගේ. ඒක නිසා අද ඔයගොල්ලෝට කියලා යන්නේ මේකෙන් මේ කොටස අරගෙන 9 වෝල්ට් බැටරි කැප් එකක් හොයාගන්න හැටි. එහෙම හදාගන්න හැටි. ඔයගොල්ලන්ට ලොකු වටිනාකමක් නැති ඇති වුණාට හදිසියට කඩේට යන්න වෙලාවක් නැති වුණොත් වගේ හදිසියකදී වුණොත් ඔයගොල්ලන්ට මේ කියන විදියට බැටරි කැප් එකක් හදාගන්න පුළුවන්. රුපියල් 20ක් 30ක් ඉතුරු වෙයි. ගානට ඔයගොල්ලන්ට අවශ්‍යතාවයට ඒ වගේ එකක් හදාගන්න ඕන වෙන්න ඉඩ තියෙනවා. හරි. සරලව කිව්වොත් ඔයගොල්ලන්ට තියෙන්නේ මෙන්න මේ කොටස වෙන් කරලා ඒකට වයර් දෙකක් පාස් කරන්න තමයි. හරි. එහෙනම් අපි බලමු කොහොමද ඒ කොටස ගලව ගන්න කියලා. ඔයගොල්ලෝ මේ වගේ කටරඬුවකින් එමිහිට වටේ සුද්ධ කරගන්න. වටේ අයින් කරගෙන ඔයගොල්ලන්ට තියෙන්නේ අදාළ පාටින් ඒ කියන්නේ අදාළ පාටින් මේකට මේ කොටසට කළු වයර් එකක් පාස් ගන්න. මේකට රතු වයර් එකක් පාස් ගන්න. ඒක තමයි ප්‍රොජෙක්ට් එක. ඔයගොල්ලන්ට මේ කොටස නොබලා වෙන කරගත්තා නම් තනියම හදාගන්න පුළුවන්. හරි. අපි මේක ගලවගෙන ඊට පස්සේ ඔයගොල්ලන්ට වීඩියෝ එක අරගෙන ඉන්න. හරි යාළුවනේ මෙන්න මේ වගේ තමයි ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. ඔයගොල්ලෝ දැන් මේ කෑලි දෙක එතනට පාස් ගන්න රිලේ එක. ඔයගොල්ලෝ ඒ කියන්නේ බැටරිය මෙතන ධන ඍණ මාරු කරලා දාන්න. ඔයගොල්ලෝ මෙතන බැටරිය ධන ගහපු පැත්තට ඍණ වයර් එක පාස් ගන්න. මේ පැත්තට ධන වයර් එක පාස් රතු පාටයි ගන්න. රතු පාට ධන පාට. රතු පාට ධන කළු පාට ඍණ. හරි. ඔයගොල්ලෝ මේ කොළ කැල්ලක් ගලවගෙන කිව්වා වගේ වයර් දෙක පාස් ගන්න. හරි යාළුවනේ මේ තියෙන්නේ අපි හදාගත්තු 9 වෝල්ට් කැප් එක. ඔයගොල්ලන්ට පුළුවන් මේ පැත්තේ ප්ලාස්ටික් කැල්ලක් අලව ගන්න. එහෙම නැත්නම් සෙලෝ ටේප් එකක් වගේ අලව ගන්න. හරි. ඔයගොල්ලෝ අපේ වීඩියෝ බලලා channel එක හොඳයි කියලා හිතෙනවා අපේ channel එක subscribe කරලා අපිට support එකක් දෙන්න. හරි. එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.